ඔන්න ළඟ ළඟම එන කර්නවාලි බලන්න යන්න ඉතාලියේ පැවැත්වෙන ලස්සනම කර්නවාලි හයක්. පළවෙනි එක තමයි කාර්නෙවාලේ දි වියාරෙජ්ජෝ. මම දකින විදිහට ඉතාලියේ ලස්සනම කර්නවාල එක තමයි වියාරෙජ්ජෝ කර්නවාල එක. ඔයාලා කැමති කර්නවාලේ මේන් කැරක්ටර් එක වෙන්න නම් එහෙනම් ඔයාලා යන්න ඕනේ ඉතාලියේ අයිකොනික්ම කර්නවාලෙට. ඒ තමයි වැනීසියේ කර්නවාලය. මේ ලිස්ට් එකේ තුන්වෙනියට තියෙන කර්නවාලය බලන්න යන්න ඕනේ ඔයා අනිවාර්යයෙන්ම පැණි රස කන්න ආස කෙනෙක් නම්. ඒ තමයි ඉතාලියේ තියෙන ස්වීට්ම කර්නවාලය. නොමිලේ බෙදා දෙන ටොෆි චොකලට් වැස්සකට අහු වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට කර්නවාලෙදි ෆානෝ බලන්න ගියොත් ඔන්න. හැබැයි ඔයා ඩයට් කරන කෙනෙක් නම් ඔයා යන්න ඕන අනිවාර්යයෙන් දොඩම් වලින් ගහගන්න පියමොන්තේ පැවැත්වෙන කර්නවාලෙදි ඉව්‍රේයා. වියාරෙජ්ජෝ කර්නවාලයට දෙවෙනි නොවන තවත් ලස්සන කර්නවාලයක් තමයි පස්වෙනියට තියෙන සිසිලියේ පැවැත්වෙන කාර්නෙවාලේ දි අචිරෙයාලේ. Last but not least ඉතාලියේ පැරණිම කර්නවාලි වලින් එකක් වෙන බාරි නගරයේ පැවැත්වෙන කාර්නෙවාලේ දි පුතිඤ්ඤානෝ. ඉතින් ඔයාලා මේ ලිස්ට් එකේ තියෙන මොන කර්නවාලේද බලන්න ගිහින් තියෙන්නේ? එහෙමත් නැත්නම් බලන්න ආසාවෙන් ඉන්නේ. මේ ලිස්ට් එකට ඇඩ් වෙන්න ඕනේ තවත් ලස්සන කර්නවාලි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ ලියන්න. බයි වන්ඩර්ලස්ට්.